දවසක් ළමයි ඉතින් අදත් අරගෙනවා කලර් බ්‍රෂ් ෂාබෝයි channel එකෙන් ඔයාලට අලුත් වීඩියෝ එකක් ඉතින් දිගටම රැඳලා ඉන්න කියලා මතක් කරනවා. ළමයි මං කලින් සත්ත්ව රූප අඳින වීඩියෝ එකක් කරා. ඉතින් කීප දෙනෙක් ඉල්ලලා තිබ්බා තවත් සත්ත්ව රූප අඳින වීඩියෝ එකක් කරන්න කියලා. සත්ත්ව රූප අඳින විදිය පැහැදිලි කරන්න කියලා කීප දෙනෙක් කියලා තිබ්බා. ඉතින් ඒ වෙනුවෙන් තමයි අද මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ළමයි අද මං අඳින්න බලාපොරොත්තු වෙන්නේ දුවන චීටෙකුගේ රූපයක් හා අලියෙකුගේ රූපයක්. ඉතින් මේ රූප දෙක ඔයාට ගොඩක් දුරට ප්‍රකාශන චිත්‍රවලට ගොඩක් දුරට ඕන වෙනවා. ඒ වගේම තමයි සමහර විට ඔයාට පෝස්ටර් වලටත් මේ චිත්‍ර මේ වගේ චිත්‍ර අඳින්න සිද්ධ වෙනවා. ඉතින් වීඩියෝ එක සම්පූර්ණ බලන්න කියලා කියන අපි යමු වීඩියෝ එකට. මම මුලින්ම අඳින්නේ ළමයි දුවන චීටගේ රූපේ. ඉතින් ඔයාට ඒක අඳින්න ඒක පාසු ක්‍රමයට අඳිනවා නම් ඔයාට සිද්ධ වෙනවා මේ වගේ රවුන්ඩ් තුනක් ඇඳ ගන්න. මේ රවුන්ඩ් තුන කැපෙන තැන් ටික ඔයා හොඳට බලා ගන්න. මම අඳින ඇඩෙත් ඒ කියන්නේ මේ රවුන්ඩ් තුන අඳින හැඩෙත් ඔයාට හොඳින් බලා ගන්න වෙනවා. අපි අඳින මේ රූපයට අනුව එයාගේ හැඟට අරියන ප්‍රමාණයට සරිලන හිස කොටස වාට තීරණය කරන්න වෙන කොච්චර ප්‍රමාණයකට දෙක ඇඳගන්න. දැන් මගේ රූපයට අනුව මම මේ ප්‍රමාණයට තමයි ඇඳගන්නේ. චීටගේ පාද ටික තමයි මම මේ විදිහට ඇඳගන්නේ. ළමයි වාට සත්ත්ව රූප අඳින එක තවමත් අමාරු නම් වාට කරන්න තියෙන ලේසිම ක්‍රමය තමයි මේක. ඉතින් ඔයා මේක අනිවාර්යෙන් try කරලා බලන්න. මම හිතනවා ඔයාලට මේක ගොඩක් පහසු ක්‍රමයක් වෙයි කියලා. ඉතින් ළමයි අපිට චිත්‍රයක් සාර්ථකව අඳින්න පුළුවන් වෙන්නේ අපි එකම චිත්‍රයේ හරි දෙතුන් පාරක් ඇඳලා පුරුදු වෙන එකට. ඉතින් මම හිතනවා ඔයත් මේක දෙතුන් පාරක් හෝ ඇඳලා පුරුදු වෙයි කියලා. ළමයි ඔයා මේ විදිහට ඇඳන් යද්දි මෙන්න මෙතන දැන් මගේ මෙතන මේ හරි වැරදි. ඉතින් ඒ විදිහට අඩුපාඩු පේන්න ගන්න. ඉතින් ඔයාට පුළුවන් ඒකේ මීට මගලා ඔයාට ඒ රූපෙට ගැලපෙන විදිහට හදා ගන්න. ඉතින් ළමයි අපි අඳින චීටාගේ අනිත් කකුල මම මේ විදිහට ඇඳ ගන්නවා. ළමයි ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම එතන යා පැත්තේ තියෙන bell එකත් click කරලා තියාගන්න කියලා මතක් කරනවා. අපි බාහිර රූපේ ඇඳලා ඉවරයි. ඉතුරු ටික අඳින්න නම් ඔයාලට සිද්ධ වෙනවා අපි අර ඇඳගත්ත ඇතුලේ රවුන්ඩ් ටික මකලා ඉවත් කරගන්න. ඒ කියන්නේ අදාළ නැති කොටස් ටික මකලා ඉවත් කරගන්න. ඊළඟට අපි අඳින රූපේ වැදගත්ම කොටස් ටික තමයි පුල්ලි ටික. ඉතින් මම ඒ ටික මේ විදියට ඇඳ ගන්නවා.
ඉතිලමයි මේ තියෙන්නේ අපි අවසානයේ ඇඳගත්ත රූපය. ඉතිලම අපි දැන් බලමු ඇතෙක්ගේ රූපයක් අඳින්න පුළුවන් පහසු ක්‍රමයක් ගැන. ඉතිලම ඔයා මේ විදියට බිත්තරයක හැඩයක් මුලින්ම ඔයාට ඇඳගන්න වෙනවා. ඊට පස්සේ අපි ඇඳගත්ත රවුමේ ඉස්සරහා කැපිලා යන විදියට එයාගේ හිස ඇඳගන්න වෙනවා. ඊළඟට මම එයාගේ අඳින්නේ කකුල් ටික. ඒ කකුල් ටික අඳින්න කලින් මම මෙන්න මෙතනින් හිතක් තියාගන්නවා. කකුල් ටික අඳින්න කලින් අපිට සිද්ධ වෙනවා මේ වගේ වක්‍ර රේඛා ටිකක් ඇඳගන්න. ඉතින් මම ඒක මේ විදියට ඇඳගන්න. ඉතින් ඔයා හොඳින් බලන්න මම අර තියාගත්ත තිතෙන් වම් පැත්තට වෙන්න එක වක්‍ර රේඛා දෙකකුත් ඒ තිතෙන් දකුණු පැත්තට වෙන්න වක්‍ර රේඛා දෙකකුත් තමයි ඇඳගත්තේ. ළමයි අලියෙක්ගේ කකුල් වල ලොකු හැඩයක් නැහැ. ඒ වගේම කකුල් වැඩි උස නැහැ. ඉතින් අපිට ඒක මේ විදියට ඇඳගන්න පුළුවන්. අපි චිත්‍රය සම්පූර්ණ කරගෙන යද්දී අපිට පේන අඩුපාඩු පුළුවන් අපිට ඒක ටික ටික හදාගන්න. අපිට පුළුවන් මේකේ අනවශ්‍ය රේඛා ටික මකලා ඉවත් කරගන්න. ඔයාලට පේනවා ඇති මේ රූපේ ඇතාගේ ඇඟට සාපේක්ෂව එයාගේ හොඬවැල පොඩ්ඩක් පොඩි ගතියක් තියෙනවා. ඉතින් මම ඒකත් මකලා හදාගන්නවා.
කපටි වැඩක් තියෙන. ඒ තමයි මේ තියෙන්නේ බිම. දැන් මේ හරිය පසුබිම ඉස්ව තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ ඉස් ගතිය නැති කරන්න මේ වගේ තනකොළ ගල් ඔයගේ මොන හරි පසුබිමට යොදන්න. අවසානය අදගත්තු චිත්‍රය. ඉතින් මම හිතනවා මේ අද කරපු වීඩියෝ එක චිත්‍රාන්දිනවට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. අදට ගිහින් එන්න අමුයමු අලුත් වීඩියෝ එකකින්.